තෑග්ගක් විදිහට යවන්න කියපු ඕඩර් එකක් තියෙනවා රෙඩි කරන්න. එන්නකෝ ප්‍රොඩක්ට්ස් එක බලන්න. එයාට ඕනේ කිව්වා අවන් රෝස්ටඩ් කැෂෝ එක. ඊට අමතරව ඩෙවල් කැෂෝ ඕනේ ග්‍රෑම් 250 ගානේ. ආමන්ඩ් ග්‍රෑම් 250ක් ඇඩ් කරන්න කිව්වා. ඊට අමතරව පිස්ටෑෂියෝ ග්‍රෑම් 250ක් තමයි එකතු කරන්න කිව්වේ. සාමාන්‍යයෙන් තෑග්ගක් දෙනකොට අපි පොඩ්ඩක් බලන කාරණා ටිකක් තියෙනවනේ. තෑග්ග හම්බ වෙන කෙනාගේ එයාගේ වයස, එතකොට එයා ගෑනු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද, එහෙම නැත්නම් ස්පෙෂල් මොනවා හරි, කියන්නේ හාමුදුරු කෙනෙක් වෙන්න පුළුවන්, ෆාදර් කෙනෙක් වෙන්න පුළුවන්, ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක් වගේ වෙන්නත් පුළුවන්. ඉතින් ඔය ඕනම කෙනෙකුට යවන්න පුළුවන් තෑග්ගක් තමයි ඇත්තටම මේ. මොකද හැමෝම කැමතිනේ හෙල්දි විදිහට ලස්සනට ඉන්න. ඉතින් මේක අපි පාර්සල් කරන ගමන් කතා කරමු. ඉතින් තෑග්ගක් විදිහට මේ වගේ දෙයක් දෙන එක මාරම වටිනවා. ඇත්තටම ලොකු ට්‍රෙන්ඩ් එකකුත් තියෙනවා. දැන් මල් ඔය චොක්ලට් වගේ දේවල් දෙනවට වැඩිය මේ වගේ නට්ස් දෙන එක ලොකු ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒක ගොඩක් හොඳයි. ඉතින් ඒක නෙමෙයි මට කියන්න ඕන මේ ඔයාගේ බජට් එකට හරියන විදිහට, ඔයාගේ අතේ තියෙන ගානට සෙට් වෙන විදිහට තෑග්ගක් හරි, ඔයාගේ පාවිච්චියට හරි මේ වගේ දෙයක් අපිට හරිම පිරිසිදුව, ඒ වගේම ක්වොලිටි එකෙන් ඉහළ නට්ස් දාලා අරේන්ජ් කරලා දෙන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න, එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්න, එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔන්ලයින් ඕඩර් එකක් දාන්න.